Up YouTube channel. Today I thought to discuss for you the lessons as a lessons WH questions. WH questions means ප්‍රශ්නවාචී පද. මම ඔයාලට අද සාකච්ඡා කරන්න හිතුවා ප්‍රශ්නවාචී පද කියන මාතෘකාව යටතේ ප්‍රශ්නවාචී පද අනිවාර්යෙන් O level A level සහ සියලුම මොන ප්‍රශ්න පත්‍රය ආවත් ප්‍රශ්නවාචී පද වලින් අහනවා අනිවාර්යෙන් ප්‍රශ්නවාචී පද කියන එක අපි දැනගන්න ඕනි. එතනත් අපි අනිවාර්යෙන් භාවිත කරන්න ඕනි පළවෙනි ප්‍රශ්නවාචී පදේ තමයි who කියන එක වල ස්ලයිඩ් එකේ වහලා තියෙනවා. who කියන්නේ කවුද කියන අදහස. ඒ කියන්නේ person පුද්ගලයෙක් ගැන ප්‍රකාශ කරන්න තමයි who කියන එක භාවිත කරන්නේ. උදාහරණ කිහිපයක් විදිහට අපි ගත්තොත් who is that? That's the jeg. අර කවුද? අර jeg. එතකොට who do you love? ඔයා කාටද ආදරය කරන්නේ? You can tell us. අපිට කියන්න පුළුවන්. ඒ වගේ අදහස් ගන්න පුළුවන්. එයාට who knows the answer these questions? Who knows the answer to these questions? කාටද මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න පුළුවන්? කියන අදහස අපිට who කියන එකෙන් ගන්න පුළුවන්. who කියන එක එතකොට අපි භාවිත කරන්නේ කවුද පුද්ගලයෙක් ගැන ප්‍රකාශ කරන්න තමයි who කියන එක භාවිත කරන්නේ. හරි. ඊට පස්සේ අපිට why කියන එක තියෙනවා. why කියන්නේ ඇයි කියන අදහස. reason යම් හේතුවක් ගැන ප්‍රකාශ කරන්න තමයි why කියන එක අපි භාවිත කරන්නේ. උදාහරණ වාක්‍යය විදිහට ගත්තොත් why did not you tell me you could not come today? ඇයි ඔයා මට කිව්වේ නැත්තේ අද එන්න බැරි වුණා කියලා. ඇයි ඔයා මට කිව්වේ නැත්තේ අද එන්න බැරි වුණා කියලා. why did not you tell me you could not come today? It was a why are you calling me every day? ඇයි ඔයා මට හැමදාම කතා කරන්නේ? Why are you calling me every day? ඇයි ඔයා මට හැමදාම කතා කරන්නේ? ඊළඟට why do not we meet more often anymore? ඇයි අපි ගොඩක් තවදුරටත් හම් වෙන්නේ නැත්තේ කියන අදහස. අපිට why කියන එකෙන් ගන්න පුළුවන්. ඊළඟට අපි කතා කරනවා when කියන එක. ඒක අපි වෙලාවක් ගැන ප්‍රකාශ කරන්න. time. When do you wake up every day? අපි කීයටද හැමදාම නැගිටින්නේ? When do you intend to move here? අපි මෙතනින් කොහොමද වෙනත් ස්ථානයකට යන්නේ? When did you finish your school? කොහොමද කවදද අපි අපේ මේ පාසල් ගමන නතර වෙන්නේ? උඩ එකේ when do you intend to move here? කවදද අපි මෙතනින් ඉවත් වෙන්නේ කියන අදහස. අපි when කියන එකට ඊළඟ එකට යනවා whose කියලා. whose කියන්නේ possession. යම් අයිතියක් ප්‍රකාශ කරන්න. Whose book did you bring me? කාගේ පොතද ඔයා මට ගෙනාවේ? ඊළඟට whose birthday today? කාගේද අද උපන්දිනේ? Whose notebook did you borrow? කාගේ පොතද ඔයා නැවත ගෙනත් දෙන්න ණයට ගෙනාවේ? I borrowed Mitchell's bicycle. මම Mitchellsගේ බයිසිකලේ ඉල්ලගත්තා නැවත ගිහින් දෙන්න. හරි. ඊළඟට whose කියන එකට පස්සේ අපිට තව ප්‍රශ්නවාචක පද කීපයක් තියෙනවා. දැනට අපි අද කතා කරේ whose, when, why, who කියන එක. මීට අමතරව තව ප්‍රශ්නවාචක පද ගොඩක් තියෙනවා. ඒවා අපි ඊළඟ YouTube channel එකේදී ඔයාලත් එක්ක සාකච්ඡා කරනවා. I discuss next YouTube channel next lessons also. Okay, goodbye, see you again. Okay.